ඔයගොල්ලොත් එක්ක විශේෂ දෙයක් ෂෙයා කරගන්න. මේක හුඟක්ම වටින්නේ ගෑනු ළමයින්ට. මං අද කියන්න ආවේ පීරියඩ්ස් ගැන. පීරියඩ්ස් ගැන කියලා කියන්න මම ලොකු දේවල් කියන්න දන්නේ නෑ. මම පර්සනලි යූස් කරන දෙයක් ගැන ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්න තමයි මම ආවේ. පීරියඩ්ස් වලදී සමහරක් අය එක එක දේවල් යූස් කරනවා. පැඩ්ස්, නැප්කින්ස්, ටැම්පොන්ස්, එතකොට මෙන්ස්ට්‍රුවල් කප් ඒවා යූස් කරනවා. මම යූස් කරන්නේ පැඩ්ස් විතරයි. අනිත් ඒවා මම නරකයි කියන්නේ නෑ. පැඩ්ස් විතරයි මම යූස් කරන්නේ. අනිත් ඒවා මම යූස් කරන්න ඇත්තටම බයයි. මම දන්නේ නෑ ඇයි කියලා. මං ඒවා නරකයි කියන්නේ නෑ. මම කියන්නේ මේ මගේ එක්ස්පීරියන්ස් එක. අපි කවුරුත් කැමති නෑ සිමෙන්ති කොට්ටයක් වගේ පැඩ් එකක් ඇඳගෙන ඉන්න. මොකද ඒවා ඇඳුම් වලට කැතට කැපිලා පේනකොට අපිට උනත් ලැජ්ජයි. අපිටත් ඒක අන්කම්ෆර්ටබල්. ඒ හින්දා අපි එහෙම අඳින්න කැමති නෑ. එතකොට දැන් අපිට ඕකෙන් දෙකක් වෙන්න ඕනේ. එකක් ඔය වගේ කැපිලා නොපෙනෙන්නත් ඕනේ. උරා ගැනීමේ ශක්තිය තියෙන්න ඕනේ පෑඩ් එකට. මේ දෙකටම හරියන සොලියුෂන් එකක් තියෙනවා. මං කියන්නම් ඒ මොකද්ද කියලා. මොකද්ද කියලා දන්නවද? මෙන්න මේක. මෙන්න මේක මේ උඩ හෙන ලොකු මේක දෙන්නේ විස්පර් එකෙන්. විස්පර් එකෙන් තමයි මේක එන්නේ. මේ දැන් මම කඩලා තියෙන්නේ. මම යූස් කරන්නේ මේක. මට මේක කිව්වෙත් මගේ යාළුවෙක්. මං මේක මුලින්ම යූස් කරේ නෑ. මේක නිකන් මේ කාම්පෙත්තකටත් වැඩිය හීනි. මොකද මට ගොඩක් බ්ලීඩ් වෙන කෙනෙක්. මම හිතුවේ මේකට නෑ, මේකට උරා ගන්න එකක් නෑ, මේක පිටට යයි ගෑවෙයි කියන එක තමයි මම හිතුවේ. කිසි දෙයකට බය වෙන්න එපා. ඔයගොල්ලන්ට මේකෙන් මෙච්චර බ්ලීඩ් වෙන මට මේකෙන් පොඩි බින්දුවක්වත් මං ඇඳන් ඉන්න අන්ඩර්වෙයාර් එකකවත් ගෑවෙන්නේ නෑ. මෙන්න මේ වගේ තමයි මේක තියෙන්නේ. මේ චූටිම චූටි මේ පාන් පෙත්තකටත් වැඩිය හීනිම හීනි. අනික මේක දිගයි. මේක හරි දිගයි. මේක මාරම කම්ෆර්ටබල්, සෑහෙන ලාභයි. ඔයා දන්නවද මේකේ තුනක් තියෙනවා. සෙට් මෙහෙම තුනක් තියෙනවා. මේ තුනම 1800යි. මම මේක ගිය මාසේ ගත්තේ බෙස්ට්. මට කියන්න වචන නෑ. මට හිතුණා ඇයි මට මේක මීට කලින් හම්බුනේ නැත්තේ කියලා. මම මේක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ. ගොඩක් ළමයි පෑඩ්ස් නිසා සෑහෙන දුක් විඳිනවා. මොකද මමත් ඒ දුක විඳලා තියෙනවා. මොකද මේ හරිය මං පෑඩ්ස් නැතුව ඉද්දි මම නැප්කින් බව ඇඳලා තියෙනවා හෝද හෝදා අයන් කර කර. මොකද පෑඩ්ස් මට බ්ලීඩ් වෙන විදිහට මට පෑඩ්ස් මදි. පෑඩ්ස් දෙක තුන ඇඳගෙන ඉන්නත් බෑ, හරි අමාරු. ඒව නිකන් මං කියවනේ සිමෙන්ති කොට්ට වගේ. ඒ හින්දා මට මේක හම්බුනේ ඇත්තටම ලොකුම ලොකු දෙයක්. මේක මං යාළුවට සැරෙන් සැරේ thank කරා මේක මට කිව්වට. අනික මාරම ලාභයි 1800ට. මේකේ සෙට් තුනක් තියෙනවා. පෑඩ්ස් 45ක්. මේකේ සයිසස් ගන්න තියෙනවා. මේක XL එක. මේ ඔයගොල්ලෝ මේක පාවිච්චි කරලා බලලා මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. බයි.